අයිබෝන් අදත් T20CrickChat වලින් අපි ඔබ හමු වෙනවා. නමුත් අපිට කතා කරන්න තියෙන මාතෘකාව තරම්ම මිහිරි නැති වුණත් අද ඒ පිළිබඳව අපි කතා කරන්නේ ශ්‍රී ලංකා සහ නැමීබියා අතර තරගය ශ්‍රී ලංකා කණ්ඩායමට පරාජය කරමින් තමයි නිමව දුටුවේ. අද දවසේදී සුබුරුදු පරිදි මේ කතා බහට එක්වනවා මංජුල ලන්දෙකුඹර, ඒ වගේම දර්ශන මල්දෙනිය. අද අපගේ විශේෂ ආරාධිතයා තමයි කෝසල සුරේෂ් චන්ද්‍ර. කෝසල, welcome to the show. Welcome Ishan, nice to be on the show. අපි පටන් ගත්තොත් මම හිතන්නේ මංජුල දර්ශන පසුගිය වැඩසටහනේදී මේ නැමීබියා සහ ශ්‍රී ලංකාව අතර තරගය පිළිබඳව අපි විශ්ලේෂණාත්මකව කතා කරා. ඒ වගේම කොයි ආකාරයෙන්ද කණ්ඩායම මුහුණ දිය යුතුද කියන කතා විශේෂයෙන් මංජුල සඳහන් කරා නැමීබියාව ඊතරම් ලේසි පහසු වෙට ගත යුතු නොවෙනවා කියලා. මමත් හිතනවා, මට පෞද්ගලිකව හිතනවා දර්ශන මණ්ඩලයම කෝසල මේ තරගය තාමත් සැහැල්ලුවෙන් ගත්තාද කියලා සැකේ තියෙනවා. මොකද කාසියවාසිය දිනාගෙන පන්දුවට පාර දීමේ අවස්ථාව ලබා දුන්නාට පස්සේ මේ තරගය ශ්‍රී ලංකාව තුළින් ගිලෙන්න පටන් ගත්තේ කොයි අවදීද කියලා මට හිතෙනවා පන්දු ඕවර 10 දී පමණ. විශේෂයෙන්ම නැමීබියාව පන්දුවට පාර දීමේදී මාත් එක්ක එකඟද නැත්නම් ඊට වඩා වෙනස් අදහසක් දන්නවද? ඉෂාන්, අපි කලින් දවසෙත් කතා කළා විශේෂයෙන්ම ක්‍රිකට් තරගයක ජයග්‍රහණය සඳහා බලපාන සාධක මොනවද කියලා. ඒතකොට අපි අඳුනාගත්තා සාධක කීපයක්, විශේෂයෙන්ම කණ්ඩායමේ ක්‍රීඩකයන් එකවන්ව ක්‍රීඩා කිරීම, ක්‍රීඩකයන්ගේ තනි පුද්ගල දක්ෂතාවයන්, ඒ වගේම නායකත්වයේ දක්ෂතාවය සහ මැච් කන්ඩිෂන් කියන කාරණා ටික. දැන් අපි මෙන්න මේ කාරණා හතර අපි උපකල්පනයක් විදිහට හිතමු ක්‍රිකට් තරගයක ජයග්‍රහණය සඳහා බලපාන සාධක කියලා. මේක ක්‍රිකට් තරගයක ජයග්‍රහණයට බලපාන සාධක කියලා බොහෝ පරීක්ෂකයන් ඔප්පු කරගෙන තිබෙන කාරණාවක්. එතකොට නැමීබියාව සමග තරගය දිහා බලපුවාම මේ තරගයේදී මෙන්න මේ කියන සාධක අතරින් කොතනද අපිට වැරදුනේ? අපේ ක්‍රීඩකයන්ගේ පුද්ගල දක්ෂතාවයන් සම්බන්ධයෙන් ලොකු ගැටලුවක් තිබුණේ නැහැ. නායකත්වය වෙනදා වගේම තමත් හොඳින් දසුචාන කණ්ඩායමට නායකත්වය ලබා දුන්නා. collective efficacy කණ්ඩායමේ ක්‍රීඩකයන් එකවන්ව ක්‍රීඩා කිරීම ඉතාමත් හොඳින් සිද්ධ වුණා. නමුත් මම හිතනවා මේ මැච් කන්ඩිෂන් කියන කාරණාව සම්බන්ධයෙන් ගත්තහම අපේ කණ්ඩායමේ ක්‍රීඩකයන්ගේ යම් ආකාරයක දුර්වලතාවයක් තිබුණායි කියලා. ඇයි මම එහෙම කියන්නේ? හිතලා බලන්න, අපි කලින් දවසේ වැඩසටහනදී කතා කළා ඕස්ට්‍රේලියාව, එංගලන්තය, නවසීලන්තය, දකුණු අප්‍රිකාව වගේ රටවල් වල අපි ක්‍රීඩා කරනකොට අපිට වෙනස් ආකාරයේ රිද්මයක් භාවිතා කරන්න සිද්ධ වෙනවා පන්දුවට පහර දෙද්දිත්, ඒ වගේම පන්දු යවනකොට. නැමීබියාව සමග තරගයේදී ඔන්න ඔය කියන මූලිකාංගය අපි භාවිත කළා. මම දැක්ක තරගයේදී බොහෝ විට අපේ පන්දු යවන්න ලයින් ඇන්ඩ් ලෙන්ත්, එහෙම නැත්නම් පතිතය කියන දේ තුළ යම් දුර්වලතාවයක් දැක්වුවා. ඕන් සමහර යෝග පන්දුවට උත්සාහ කරන්නට ඇති. නමුත් එය අමතර වාසියක් බවට පත් වුණා නැමීබියාවේ ක්‍රීඩකයන්ට ඔවුන්ට ඉදිරිපාදයේ ඇවිල්ලා ඩ්‍රයිව් පහරවල් එල්ල කරන්නට ඉතාමත් හොඳින් අවස්ථාව සැකසා දුන්නා. අපි විශේෂයෙන්ම කියනවා මේ ඕස්ට්‍රේලියාව වගේ වේගවත් තන්ත්‍ර තියෙන රටවල් වල වී අකුරට පන්දුවට පහර දෙන්නට ඕන කියලා. වී අකුරට පන්දුවට පහර දෙන්න අපි නැමීබියාවට අවස්ථාවක් ලබා දුන්නා. හැබැයි හිතන්න, අපි පන්දුවට පහර දෙන විට හැමතිස්සෙම නැමීබියාවේ ක්‍රීඩකයන් කලේ වැඩි වේගෙන් උන් පන්දු යවෙන්නේ නැහැ. ඕන් කඩොල්ල වෙතට පන්දු යවනවා අපි පදිත කළ සීමාවට වඩා අඩි 1.5ක් 2ක් පන්දු යවන්නාගේ පැත්තට වෙන්න පන්දුව පත්ත කරන්නේ. ඒතර අපි මොකද කරන්නේ? අපිට ඩ්‍රයිව් පහරකට යන්නට බෑ. ගියොත් එක්ස්ට්‍රා කවර්ට, මිඩ් ඔන්ට, මිඩ් ඔෆ්ට, එහෙම නැත්නම් ලොන් ඔන්, ලොන් ඔෆ්ට උඩ පන්දුවක් යන්නට පුළුවන්. ඒ නිසා තමයි අපේ ප්‍රතිකරණ සමහරලාට උත්සාහ කළේ පායින්ෙන් ඉවතට ඇවිල්ලා පහරවල් නිර්මාණය කරන්න. පළවෙනි පහර, දෙවෙනි පහර නිර්මාණය කරන්නට පුළුවන් වෘත්තීය කණ්ඩායමක ක්‍රීඩා කරනකොට තුන්වෙනි පහරදී ඔහු අනිවාර්යයෙන්ම අල්ලා ගන්නවා. ඒ නිසා අපිට සිද්ධ වුණා වෙනස් දේවල් කරන්න පන්දුවට පහර දෙන්නට. මම හිතන්නේ මෙතන සිද්ධ වුණේ පන්දුව පරිතේ අඩි 1.5ක ප්‍රශ්නයක්. ඒ අඩි 1.5ේ ප්‍රශ්නය විසඳාගත්තා නම් නැමීබියාව සමග තරගයේ තීරණය ඊට වඩා වෙනස් වෙන්න තිබුණා. මම දන්නේ දර්ශන කියපු කාරණාත් එක්ක එකග වෙමින් මම යම් අදහසක් කියන්න කැමතියි. දැන් විටක නැමීබියාන් ලකුණු පුරුව ලකුණු 93යි කඩුණු 6යි. මේම ආවහම නිකන් අර කියනවා මේක මෙතනින් එහාට ගැම්මක් නෑ, රයිට්, මේක අපේ අතේ. එතනින් එහාට අපි අර මූලික සිද්ධාන්ත ටික අමතක කරාද? ඔය දර්ශන කියපු කාරණාවට මෙනවා. ඒ කියන්නේ අපි අවසන් පන්දු වාර කීපය පන්දු යවුවේ කඩුළු දවා ගන්නටමද? එතනදී 7 වන විකට්ටුව දවා ගත්තා නම් ඒ සම්බන්ධතාවයේ ලකුණු 70කට යන්නට නොදී
මේ තරගයේ එහෙම පිටිම ප්‍රතිඵලය වෙනස් වෙන්නට තිබුණා. එතකොට අර කඩළු 6ක් බිඳ වැටලා තියෙද්දි තරගයේ අපේ අතේ තියෙන්නේ දැන් අපි ආසියානු ශූරයන් කියන කාරණාව පොඩ්ඩක් පැත්තකින් තියලා ඒ ග්‍රහණය ඒ විදිහටම දෙන්නට කල්පනා කරා නම් මේ ප්‍රතිඵලය මීට වඩා වෙනස් වන්නට තිබුණා. එතකොට අන්න එතනදී තමයි අර පන්දු යවන්නන්ගේ විශේෂයෙන්ම දැන් වනිදු වගේ පන්දු යවන්නේ අපි දැක්කා මේ ගීලොන් ක්‍රීඩාංග පිටියේ දෙපැත්තේ බොහොම අඩු සීමාවක් තියෙන දුරක් තියෙන්නේ. හැබැයි වනිදු ඉතාමත් හොඳින් පාලනය කරද වනිදුගේ පන්දු යැවීම ඉදිරියේ බැක් ෆුට් ගිහිල්ලා මේක හෙට මෙහෙට කරකවන්න පුළුවන් වුණා නම් මේ ප්‍රතිඵලය ටිකක් මීට වඩා වෙනස් වෙනවා. හැබැයි ඔහු එය පාලනය කරගත්තා සහ ඔහුට එහෙම පහර නිර්මාණය කර ගැනීමේදී ඒවා කඩළු බවට පත් කර ගන්නට ඔහු සමත් වුණා. ඒක ඔහුගේ අත්දැකීම් සමුදාය මම විශ්වාස කරන විදිහට. ඉතින් අන්න ඒ දැන් අපි මොන රටේ කොතන ක්‍රීඩා කළත් තමුන් ඒ ක්‍රීඩා පිටියට ඒ කන්ඩිෂන්ස් වලට ඇඩ්ජස්ට් වෙන්නට කොතරම් කාලයක් ගත වෙනවද කියන කාරණාව තමයි අපිට තිබුණේ. ඒතකොට අර ලකුණු 93කට කඩළු 6ක් විද වැටලා තියෙද්දි මේක ලකුණු 164ක් දක්වා ඉලක්කයක් අරගෙන යද්දි මෙන්න මේ තිබුණු වෙනස තමයි මම විශ්වාස කරන්නේ තරගයේ හැරවුම් ලක්ෂ්‍ය. ඒක මම හිතන්නේ අපේ දර්ශන කියපු කාරණාව හරි යෝකස් පන්දු යවන්න උත්සාහ කරා නම් යෝකස් පන්දු වල both Manju, but while I agree with some points that Manjula and Darshana both said, but what I felt was, yes, the length of the bowlers were somewhat not according to the conditions. If you see the two sides of the wickets were the shorter sides of the wicket. It was only 59 meters in either side. And the distances to go downtown, which is over 75 meters. What the Sri Lankan bowlers did and the Namibian, the differences, I thought the Namibian bowlers bowled more of a good length. They bowled more of a test match length on this surface rather than going for a T20 length or a one day length. They bowled more of a test match length, trying to bowl it front. If you see, our batsmen were caught in the deep trying to clear mid on and mid off. You saw Dasun Shanaka, Chamik, Karuna, the one, they were trying. They were not caught. No one got, except for Dhananjay, no one was caught down the leg side or on the off side. Even Barnuk was trying to clear long on. Those are the longer sides of it. So I think the Namibians understood where they need to bowl. Their lengths were good. As far as the Sri Lankans are concerned, I thought they bowled a little bit too short on this track compared to the other bowlers, because it enabled Frylink and even Smith, I think, who created that partnership, to use the horizontal bat strokes a lot. If you see, Frylink got most of his runs between square leg and mid wicket. So I think that is the difference between where the Sri Lankan bowlers went wrong and the Sri Lankan, where the Namibian bowlers got more advantage of the Sri Lankan batsmen. And again, were we overconfident of the situation? That's a point that we need to really talk on. But coming to the fact that if somebody wants to question that, is Sri Lanka playing the correct batting order in Australia? I would say yes, they're playing the correct batting order, because they've identified that Kusal Mendis and Pathum Nissanka are going to be the two Sri Lankan openers for T20 format. So it's up to the batsman now to lift their game up. Whether you play on a subcontinent track, or whether you play on a Dubai track, or whether you go to Australia and play, it's up, because these are international cricketers, these are professional cricketers what you're talking. So it's up to the batsman to adjust. Okay, I just can't be opening subcontinent. If I'm given the job to open the batting, I need to adapt to any condition, any wicket, and start playing my cricket. So I think I don't blame the Sri Lankans for going in with this batting order. Danushka Gurutilaka has been a talking point throughout the Asia Cup, whether we want to bring that Charit Asalanka factor into that. And Charit Asalanka has done well in Australia in the previous occasion. But I think what Sri Lanka went with, they went with the winning formula that took them to the Asia Cup Championship. And if I felt that if Dilshan Madhushanka was fit to play, he would have been given the option ahead of Dusmantha Chamira today, and Sri Lanka would have gone with that winning combination. But coming to this again, I think it is the bowlers who really let down the captain. 95 for 5 at the end of 15 overs, which 95 for 6 at the end of 15 overs, and you give away 70 odd runs in the last 5 overs to a number 7 and a number 8. I think that's where Sri Lanka really lost the game and lost the momentum. And that momentum that Namibia got from that 5 overs, they took it to their bowling, and they took it to the game, and they took it to Sri Lanka. So I think you need to give credit to Namibia for adjusting the game, the conditions. As far as Sri Lanka, they need to really buckle up if they are to stay alive in this tournament. Yes, I agree with Kaushal in the sense, like at the end of the match, the press conference, Darshan was telling about the bowling factor that didn't work for Sri Lanka.
now it's just gone now අපි තරග ඉනිමා වෙනවා තව තරග දෙකක් තිබෙනවා මේක ඉතාම වැදගත් කරන කාරණය තමයි ඉතිරි තරග දෙක පිළිබඳ දැන් දර්ශන මංජුල ඒ වගේම කෝෂ්ණකි වගේ කන්ඩිෂන්ස් වලට ඇඩැප්ට් වීම පිළිබඳව ගැටලුවක් තිබෙනවා දැන් UAE තරගයත් ඒ වගේම නෙදර්ලන්ත තරගයත් නෙදර්ලන්ත තරගය ඉතාමත් වැදගත් වෙන්නේ මොකද මේ තන තීරුවේමයි මේ තරගයේ පැවැත්වන නියමිත කියලා තමයි ආරංචිය තියෙන්නේ එතකොට මේ පිළිබඳව දැන් අපි කලින් තරගයේ තිබ්බ අඩුපාඩු ගොඩක් කලාට මගහරවා ගන්න වෙනවා අපි ඉදිරි තරග දෙකත් එක්ක සංසන්දනා කරලා බැලුවොත් මට හිතෙන දේ තමයි දැන් ශ්‍රී ලංකා කණ්ඩායම දල් ලකුණුගේ පිළිබඳව අවධානය යොමු කරන්නට ඕනේ ඒ වගේ මේ තරග දෙක ජයග්‍රහණය කරන්නට ඕනේ යම් හේකින් අපි කියමු කාලගුණය වුන්ට හරස් වුණොත් එහෙම ඉතාමත් දැඩි පීඩන එක ශ්‍රී ලංකා කණ්ඩායම ලක් වෙන බව මට හිතෙනවා මොකද ජයග්‍රහණ දෙක අනිවාර්යයෙන්ම අත් කරගත යුතු වෙනවා මොකද අපි A හෝ B ස්ථාන දෙකේ රැඳී සිටියොත් එහෙම තමයි තීරණය වෙන්නේ අපි මොන තරම් කණ්ඩායමක් තමයි තීරණය කරන්න කියලා මොකද ජයග්‍රහණ දෙක ඉතාමත් වැදගත් වෙනවා ඒ පිළිබඳව මට හිතෙනවා අපි කතා කරොත් හොඳයි කියලා ඉදිරි තරඟ දෙක ඉතිහාසයට අපි පොඩ්ඩක් තියලා අපි වර්තමානයේත් එක්ක අනාගතයේත් දෙන කතා කරොත් හොඳයි කියලා මට හිතෙනවා හිෂාන් අපි ගත්තොත් එහෙම ලෝක කුසලාන ක්‍රිකට් ඉතිහාසය ඔබට මතක ඇති 1979 දී ශ්‍රී ලංකා කණ්ඩායම අතින් ඉන්දියාව පරාජයටපත් වෙනවා. සමහර විටක ජෙෆ් තොම්සන් ඩෙනිස් ලිලි අර ප්‍රවේගකාරී කෙටිපන්දු යොමු නොකළා නම් 1975 දී ශ්‍රී ලංකාව අතින් ඕස්ට්‍රේලියාව පරාජය වන්නට තිබුණා. ඒතිකම බංග්ලාදේශය අතින් 2007 ලෝක කුසලානේදී පාකිස්තානයේ පරාජයටපත් වෙනවා. තරඟ පරදිනවා. නමුත් වැදගත් වෙන්නේ තරඟයක පරාජයෙන් පසුව කොච්චර ඉක්මනට කණ්ඩායමක් යලි තරගාවට අවතීර්ණ වෙනවද කියන කාරණා. අපි කියනවා ට්‍රාන්ස්ෆෝමේෂන්. ශ්‍රී ලංකා කණ්ඩායමට මේ තරගයේ ටර්නින් පොයින්ට් එක කරගන්න පුළුවන්. මේ තරගයේ වෙච්ච ඉතාමත් ඉක්මනින් නිවැරදි කරගන්නට පුළුවන් නම් ගැටලුවක් වෙන්නේ නැහැ. පෝසල මංජුල හිෂාන් මතක ඇති එංගලන්ත කණ්ඩායම ශ්‍රී ලංකා සංචාරයේදී ගාල්ලේ පළමු ටෙස්ට් තරගයේදී ඔවුන් තරමක් අපහසුතාවයට ලක් වෙනවා. නමුත් ඔවුන් ඉතාමත් ඉක්මනින් මේ තනතිලි වලට කොහොමද අවතීර්ණ වෙන්නේ පන්දුවේ පතිතය කොතනද කරන්න ඕනේ කියන දේ ගැන ඉතාමත් ඉක්මනින් ඉගෙන ගන්නවා. ඉතාමත් ඉක්මනින් ඉගෙනගෙන උන් තරගාවලි ජයග්‍රහණය කරන්නට සමත් වෙනවා. ඒ වගේ ශ්‍රී ලංකාව දැන් දන්නවා මොකද්ද මේ කියන්නේ. මේ දේ නිවැරදිව හසුවා ගන්නට ඕන. ඒත් එක්කම ආරම්භක ප්‍රතිකරුවා දෙදෙනා පිළිබඳව කතා කරද්දී අපි කලින් දවසේ කිව්ව අපිට මතක ඇති ධනුෂ්ක ගුණතිලක කණ්ඩායමේ ක්‍රීඩා කරනවා නම් ඔහු අංක 4 ස්ථානයේ ක්‍රීඩා කළ යුතුද? මම පෞද්ගලික විශ්වාස කරන්නේ ධනුෂ්ක ගුණතිලකයේ පිටිකරන රිද්ම අනුව ඔහු අංක 4 ක්‍රීඩා කළ යුතුයි කියලා. මම විශ්වාස කරන්නේ ධනුෂ්ක ගුණතිලක කණ්ඩායමේ ක්‍රීඩා කරනවා නම් ඔහු ආරම්භ ප්‍රතිකරුවා වෙන්නට ඕන. මොකද පළවෙනි යාර 30 පසු කරන්නේ ඔහුගේ පහරවල් හරිම වේගයෙන්. දැන් ඕස්ට්‍රේලියාව වගේ කණ්ඩායමක් ගත්තොත් නවසීලන්තය, එංගලන්තය, දකුණු අප්‍රිකාවේ පන්දු රකින්නන් යාර 30 සීමාවේ ඉන්න පන්දු රකින්නන් හරියට තාප්පයක් බැඳලා වගේ. පන්දු රකින්න දෙන්නෙක් අතරින් පන්දුව යොමු කරන්න හරි අමාරුයි. කුමාර් සංගක්කර දක්ෂතාවය නිසා යොමු කළා තමයි. නමුත් වර්තමානයේ මේ දේ කරන්න එක්ක අපි යාර 30 සීමාවට ඉහළින් පන්දුව එල්ල කරන්න ඕන සනච්චය ශ්‍රී ලංකාව. එහෙම නැත්නම් සංගක්කර වගේ හරියටම පන්දු රකින්න දිනා මැදින් පන්දුව යොමු කරන්න ඕන. ධනුෂ්‍ය ගුණතිලකයේ වේගය යම් ආකාරයක වාසියක් වෙන්නට පුළුවන් මේ පළමු පන්දු වාර 6 තුල පවර් ප්ලේ අවස්ථාවක් ක්‍රියාත්මක වෙද්දී පන්දු රකින්න දෙදෙනෙක් අතරින් පන්දුව වේගයෙන් යවන්න. කුසල් මෙන්ඩිස්ගේ පැත්ත ගත්තාම කුසල් මෙන්ඩිස් බොහෝ විට රුචියක් දක්වන්නේ ක්‍රීඩා පිටියේ දෙපැත්තට විශේෂයෙන්ම මිඩ් විකට් කලාපයට පන්දුව පහර දෙන්න. ඒ බව හොඳින් දැනගත්ත නැමීබියානු ක්‍රීඩකයන් අතර කරපු දේ මොකද්ද? අපි එදා කතා කරපු විදිහටම කුසල් මෙන්ඩිස්ව දවා ගන්නට සමත් වුණා. හැබැයි කෝසලි තමත් පැහැදිලිව කිව්වා මේ වෘත්තීය මට්ටමේ ක්‍රීඩකයෝ. වෘත්තීය මට්ටමේ ක්‍රීඩකයන්ට කිසිම දෙයකට හේතු කියන්නට බෑ. හේතු කිවීම සාධාරණ නැහැ වෘත්තීය මට්ටම තුල. මම හොඳ උදාහරණයක් කියන්නම්. ඉන්දියා කණ්ඩායමේ ආරම්භක පිටිකරුවන් දෙදෙනාට ප්‍රශ්නයක් ආවා. විශේෂයෙන්ම 2019 ලෝක කුසලානේ ආසන්න කාලය වෙන විට. ඒතර උන් කල්පනා කරනවා ශිකාර් ධවන් සහ රෝහිත් ශර්මා නිත්‍ය ආරම්භක පිටිකරණ නියෝග කළේ. නමුත් රෝහිත් ශර්මා හොඳින් ලකුණු රැස් කරනවා ආසියානු උපමහද්වීපය තුල. නමුත් වේගවත් තනතිරි වල ඔහු එහෙම රැස් කරන්නේ නැහැ. ඒ නිසා ඉන්දියා ක්‍රිකට් පරිපාලනය කල්පනා කරනවා ඉන්දියා උපමහද්වීපය තුල ක්‍රීඩා කරනකොට රෝහිත් ශර්මා ආරම්භක ප්‍රතිකාරවල භාවිත කරන්නත් එයින් පිටත ක්‍රීඩා කරන විට ලෝකේෂ් රාහුල් ආරම්භක ප්‍රතිකාරව විතර භාවිත කරන්නටත් ශිකා දවන්න එක්ක. නමුත් ඒ පණිවුඩෙන් මොකද්ද රෝහිත් ශර්මා කළේ? රෝහිත් ශර්මා තමන්ගේ වෘත්තීය මට්ටම ඉහළට ගෙනල්ලා ඔහු කොහොන වුණා ඔහු හදා බැලුවා ඔහුගේ දුරතාවය හඳුනාගත්තා. හඳුනාගෙන ඔහු 2019 ලෝක කුසලානේදී මම හිතන්නේ වැඩිම ශතක වාර්තා කරපු ක්‍රීඩකයෙක් බවට පත් වුණා එංගලන්තේ තාන්ත්‍රිකවලදී. ඒ නිසා කණ්ඩායමේ ක්‍රීඩකයෙකුට යම් වගකීමක් දෙනවා නම් වෘත්තීය මට්ටම තුල ඔහු ඒ ඉටු කළ යුතුයි. ඔබ හිතන්න ක්‍රීඩාව පැත්තෙන් නැතුව ඔබගේ ආයතනය පිළිබඳව හිතන්න, ඔබේ රැකියාව පිළිබඳව හිතන්න, ඔබේ ඉහළ කළමනාකාරීත්වය ඔබට යම් වගකීමක් දෙනවා නම් ඔබ ඒ ඉටු කළ යුතුයි. ඒ තුල ඔබට දුර්වලතාවයන් තිබෙනවා නම් ඔබට අධ්‍යයනය කළ හැකි, සහයෝගීතාව ලබා ගත හැකි, ඉගෙනගත හැකි. ඉගෙනගෙන
ඔබ ඒ වගකීම ඉටු කළ යුතුයි. අදන්න මේ දර්ශන නවත්තපු තැනින්ම මම පටන් ගත්තොත් හොඳයි කියලා මට හිතෙනවා. දැන් අපි සමහරට මේ විනිං කම්බිනේෂන් එක වෙනස් කරන්නේ නැහැ. මහා දැවැන්ත නම් වලට අපි බයයි. ඒවා එහෙට මෙහෙට කරන්න අපි බයයි. එතන මේ ක්‍රිකට් ක්‍රීඩාව තුළ වෘත්තීය මට්ටමේ යද්දි සහ මේ තරගකාරී රටාව තුළ ඔන්න ඔය කියන ආකෘතියෙන් අපි මිදිය යුතුයි. දැන් අපි විනිං කම්බිනේෂන් එක වෙනස් කරන්නේ නැතිව අපි මේකට එනවයි කියන කාරණාව තමයි නැමීබියා තරගයට පෙර ශ්‍රී ලංකා කණ්ඩායමේ සහායකවරු කරු නවීන් නමස් කිව්වේ. අපි මේ පිතිකරුවන්ම මේකදී අත්දැක බලන්න සූදානම් කියලා. හැබැයි අපි අමතක නොකළ යුතු කාරණාව මේ කන්ඩිෂන්ස් වෙනස් ඒ ක්‍රීඩා කණ්ඩායම් නෙමෙයි අපිට මුණ ගැහෙන්නේ. මෙහෙට එද්දි මේක අලුත් තරගාවලියක්, අලුත් විදියකට යන දෙයක්, අලුත් පැත්තක්. ඉතින් අන්න ඒ තැනේදී මේ වෙනස ඇති කරගත යුතුයි බය නැතුව. මම හිතන්නේ ශ්‍රී ලංකා කණ්ඩායම ඒකට අවධානය යොමු කරයි කියන විශ්වාසය තියෙනවා. මොකද එහෙම කරොත් විතරමයි ශ්‍රී ලංකා කණ්ඩායමට මේ තරගාවලිය ඉදිරියට යන්නට පුළුවන්කම තියෙන්නේ. හැබැයි ධනුෂ්ක ගුණතිලකව ගේනවා නම් ආරම්භක පිතිකරුවා විය යුතුයි. නමුත් ඒ පැතුම් සහ කුසල් මේ වෙද්දි වෙනස් කරලා ධනුෂ්ක රැගෙනීමේ හැකියාවක් නැහැ. උන් පිළිබඳව වැඩි බලාපොරොත්තුවක් තේරීම් කමිටුව තියෙනවා. එහෙමනම් චරිත අසලංක බෙන්ච් එකේ ඉන්නේ. මම විශ්වාස කරනවා චරිත අසලංකට ඉඩ කඩක් ලබා දිය යුතුයි කියලා. පන්දු රකින්න හැටියට ධනුෂ්ක ගුණතිලක කණ්ඩායම ඉන්නවා නම් ඔහු පිතිකරුවෙකු හැටියට භාවිතා කිරීමේ පදනම කුමක්ද කියන කාරණාව වෙනවා. 2022 වර්ෂයට ඔහුගේ පිතිකරණ සාමාන්‍ය 10.82යි. ඒ නිසා ආපහු ප්‍රශ්නාර්ථයක් එනවා. ධනුෂ්ක ගුණතිලක පිතිකරුවෙකු හැටියට හරි කණ්ඩායමේ ස්ථාවරව තියාගන්නවා නම් කුමක්ද බලපාන ප්‍රධාන සාධකය කියන කාරණාව. ඉතින් මෙන්න මේ දෙයට මම ඒකට හොඳ උදාහරණයක් දෙන්නම්. දර්ශන කිව්වා වගේම ඊපෙර දවසක සචිත් පතිරණත් එක්ක සාකච්ඡා කරන්න ලැබුණා. ඔහුගෙන් අවසන් ලීග් තරගාවලිය අවසන් මහා තරගයේදී ටැමිල් යුනියන් ජයග්‍රහණය කළා. යුද හමුදා කණ්ඩායම පරාජයට පත් කළා. ඔහුගෙන් ඇහුවා ගත්ත ටෆ්ම ඩිසිෂන් එක මොකක්ද කියලා. ඒ වෙද්දි ශ්‍රී ලංකා ප්ලේයර් ජෙෆ්රි වැන්ඩර්සිව එලියන් තියන්න උනායි කිව්වා තිසර පෙරේරගේ කඩුල්ල ගන්න ඕන නිසා. ඒ කඩුල්ල අරගෙන තරගය දෙන්නේ නැහැ කිව්වා. සමහර වෙලාවට අර මහා ලොකු නම් වලට හිර කරගන්නේ නැතුව තරගයෙන් තරගය ප්ලේයර් ටු ප්ලේ ඇනලයිස් කරලා අපිට තීරණ ගන්න වෙනවා. ඒ තමයි UAE සහ නෙදර්ලන්ත තරගයේ ජයග්‍රහණය කරනවා නම් ශ්‍රී ලංකා කණ්ඩායම කළ යුතු වන්නේ. Well, I think what Darshana and Manjula both came to the same conclusion that is Dhanushka Gunatilaka's place worth batting at number 4? That's a very valid point, because from what we know, Dhanushka Gunatilaka has been an opening batsman for many years for Sri Lanka. So giving him the role to bat at number 4, is that the correct thing that they're doing? Is he a batsman who can come in at a situation when you see 2 wickets down early? Is he the batsman to a player to bat under pressure? Is he suitable to do that? Those are the questions I think both Manjula and Darshana are having currently. So obviously, opening the batting without any pressure, you just go out and just play your game because you have nothing to fear. But when you have 2 wickets down, the scoreboard is looking, and then you are under pressure to go in. Are you the suitable batsman to bat at a pressure situation? So I think that's where Dhanushka's concern is for everybody. So I totally agree that we draft Charit Asalanka into this side because he's been more of a middle order batsman for Sri Lanka. But unfortunately, because of his failure in the Asia Cup, that's why he's been left out. Again, he's batted well in Australian conditions the last time he came around. And as both Manjula and Darshan said, sometimes you get players who are very good at playing at various countries. Now, if you can, my mind runs back, India used to use VVS Lakshman to bat at the top order when they played in Australia, because he's a tall batsman. He bats on his toes and he finds it very easy to negotiate the ball that keeps a little bit higher than in a subcontinent. So I think we need to make those type of adjustments going forward. If we are to win these next 2 games, we need to really analyze who really are horses for courses. That's the main thing that we really need to look in. So I would say a better bet. But I felt that in today's game, in the game that we played against Namibia, when Freiling, the left-hander, was going hammer and tongs, Dasun Shanaka might have had the option of trying 1 over from Dhananjay De Silva, who was an off-spinner, who he had that option. He didn't go for that option, maybe because it was in the death overs that he didn't want to get Dhananjay to come in and bowl, thinking because he was a spinner. But that is an option that he might have taken if it was necessary, which didn't come good. But then, what we really need to look is the Namibia game is done and dusted. You just need to forget that
and start fresh for 2 new games. You just can't go back on the theory, we should have done this, we should have done that. No, that's all done. Now it's over. You can't change the result of what happened in the Namibia game. What you need to do is you need to change the results of what we are going to play against Netherlands and UAE. We need to be on that winning streak. The W needs to come in front of the Sri Lankan points tally, and the points needs to be added on to the Sri Lankan. That's where we need to go. Going forward, with 55-run loss is a big gap in a T20 game, and our net run rate will drop drastically because of that. So what we need to do is maybe the game against UAE, Sri Lanka bats first, and if they can post something around 180 to 200 and get UAE out lower than 100, then the whole concept will change for Sri Lanka. So I think that's where the thinking pattern needs to come in, because we're playing Netherlands as the final game. So UAE, the more weaker link in this group, I would feel, compared to Netherlands and Namibia, because Netherlands and Namibia favor these type of conditions. They play more these conditions more suitable for them. Back at home, Netherlands plays on fast bouncy tracks. Namibia does the same. On the other hand, UAE plays on a more slower tracks that don't really come on. We saw that in Dubai during the Asia Cup. So I think UAE is the team that Sri Lanka should really target to go for a massive win and make sure that we are okay to proceed to the next round. We reduce that net run rate from a minus to either a plus or what, however you. I'm not the best mathematician to calculate that, but that's I think what we really need to think of. We need to really think of going for a big win against UAE. But on the other hand, UAE gave a good run to Netherlands, and we are playing under lights in the second game. So what I saw in the second game is the ball is not really coming on. Hishan mentioned that we might be playing on the same tracks throughout this game. So the wicket might get slower and slower. So having Dhananjaya De Silva as your third spinning option will definitely become very handy for Sri Lanka. If that is the case, if the wickets get slower. I was not very happy with the bowling lines and the lengths of Pramod Madushan and Chamika Karunaratne. They tried to take the pace off the ball, but you take the pace off the ball on a track, on these tracks, but then you need to know your length where you need to take the pace of the ball. You need to start hitting the deck rather than you need to bowl into the surface if you're bowling the slow ball, right? You need to create that tennis ball bounce if you're looking to bowl the slow. So these are little things that obviously the coaching staff will have a big word with the Sri Lankan camp, and hopefully that we can come victorious in the next 2 games and Sri Lanka can proceed to the next round of these T20 competition starts. Yeah, thank you, Kausala, because it's either indeed that we have analyzed what really went wrong and what Sri Lanka should be doing in the next 2 games. Well, you are quite right. I said UAE should be our target. If you win the toss, we should bet and put up a big score and then get this run rate reduced, and that will be advantage for Sri Lanka. So I think that is the discussion that we had today. I think the time is an issue for us, but thank you very much, Kausala, appearing as a guest speaker today and sharing your past knowledge with us, and even thank you Darshan, බොහොම ස්තුතියි Darshan, ඒ වගේම මංජුල. අපි තවත් දවසක T20 cricket chat තුලින් බලාපොරොත්තු වෙන ඔබ හමුවනට ඒ වගේම අපි ප්‍රාර්ථනා කරමු ක්‍රීඩා ලෝලින විදිහට ශ්‍රී ලංකා කණ්ඩායමට ඉදිරියට යන්නට ඉදිරි තරඟ දෙක ඉතාමත් හොඳින් ක්‍රීඩා කරන්න අවස්ථාව ලැබෙයි කියලා. බොහොම ස්තුතියි. අපි නැවතත් දවසක හමු වෙමු.